ඉංග්‍රීසියෙන් ගණන් හදමුද? අපි සමහර වෙලාවට තවත් කෙනෙක් එක්ක කතා කරද්දී මෙන්න මේ වගේ වචන භාවිතා කරනවා. ඕක ටිකක් එකතු කරලා බලන්න. ඕක දෙකෙන් වැඩි කරලා බලන්න. ඕක අඩු කරලා බලන්න. බෙදලා බලන්න. මෙන්න මේ වගේ ගණිතය හා සම්බන්ධ වෙච්ච වචන අපි කතා කරනවා. ඉතින් මේ පාඩම යටතේදී අපි කතා කරන්න යන්නේ මෙන්න මේ ගණන් වලට සම්බන්ධ වුණු ඉංග්‍රීසි වචන මොනවද කියන එක ගැන. අපිට පුංචි ළමයෙක්ට උගන්වද්දි පවා මෙන්න මේ වගේ පුංචි පුංචි වචන ගොඩක් වැදගත් වෙනවා. තිරේ දිස්සන දුරකථන අංකයට WhatsApp මගින් හෝ ටෙක්ස්ට් මෙසේජ් මගින් කෙටි පණිවිඩයක් යොමු කළා ඔයාලට පුළුවන් අපි නිර්මාණය කරලා තියෙන ඉංග්‍රීසි දැනුම වැඩි දියුණු කර ගැනීමේ DVD පටය මිලදී ගන්නත්. මුලින්ම අපි කතා කරමු එකතු කරන්න, අඩු කරන්න, බෙදන්න, වැඩි කරන්න මෙන්න මේ වචන හතර වෙනුවෙන් ඉංග්‍රීසියේදී භාවිතා වෙන වචන මොනවද කියන එක ගැන. එකතු කරන්න කියන වචනය වෙනුවෙන් add කියන වචනයත්, අඩු කරන්න කියන වචනය වෙනුවෙන් subtract කියන වචනයත් අපි භාවිතා කරනවා. එතකොට බෙදන්න කියන වචනය වෙනුවෙන් අපි divide කියන වචනය භාවිතා කරනවා. වැඩි කරන්න කියන වචනය වෙනුවෙන් අපි multiply කියන වචනය භාවිතා කරනවා. හැබැයි ඔයාලා දැකලා ඇති ගණන් පොත්වල එහෙම ලියලා තියෙන්නේ එකතු කරන්න, අඩු කරන්න, බෙදන්න මෙන්න මේ විදිහට නෙමෙයි. එකතු කිරීම, අඩු කිරීම, බෙදීම, වැඩි කිරීම මේ වගේ වචන රටාවක් තමයි එතනදී භාවිතා වෙන්නේ. ඉතින් දැන් අපි ඉගෙන ගන්න යන්නේ ඒ වචන රටාවට අදාළ ඉංග්‍රීසි වචන මොනවද කියන එක ගැන. අපිට සාමාන්‍යයෙන් එකතු කරන්න කියලා කියන්න පුළුවන් add කියන වචනේ භාවිතා කරලා. හැබැයි එකතු කිරීම කියන වචනේ වෙනුවෙන් අපිට භාවිතා කරන්න සිද්ධ වෙන්නේ addition කියන වචනය. අඩු කරන්න කියලා subtract කියන වචනේ භාවිතා කරලා කියන්න පුළුවන්. හැබැයි අඩු කිරීම කියන වචනේ වෙනුවෙන් subtraction කියන වචනය භාවිතා කරන්න ඕනේ. බෙදන්න කියලා divide කියන වචنين අපිට කියන්න පුළුවන්. හැබැයි බෙදීම කියන වචනය සඳහා division කියන වචනය අපි භාවිතා කරන්න ඕනේ. වැඩි කරන්න කියලා multiply කියලා අපිට භාවිතා කරන්න පුළුවන්. හැබැයි වැඩි කිරීම කියන වචනය සඳහා multiplication කියන වචනය අපිට භාවිතා කරන්න සිද්ධ වෙනවා. දැන් ඊළඟට හිතන්නකෝ මේ එකතු කිරීම, අඩු කිරීම, බෙදීම, වැඩි කිරීම කියන වචන වලට අදාළ සංකේත එකතු කරගෙන අපි ගණන් හදන්න යනවා කියලා. ඒ කියන්නේ දෙක එකතු කිරීම දෙක කියලා අපි කාට හරි කියන්න යනවා. දැන් එතනදී අපි සංකේතයක් භාවිතා කරනවානේ. එකතු කිරීමට අදාළ සංකේතය භාවිතා කරනවා. අන්න එතනදී මේ සංකේතයේ තියෙන නිසා අපි භාවිතා කරන්නේ ප්ලස් කියන වචනය. ඒ කියන්නේ එකතු කිරීම කියන සංකේතයට අදාළ ඉංග්‍රීසි වචනය විදිහට අපි ප්ලස් කියන වචනය භාවිතා කරනවා. එතකොට මම උදාහරණයක් දීලා තියෙනවා මෙතන 2 plus 3 the answer is 5. එතකොට දෙක එකතු කිරීම 3. දෙක එකතු කිරීම 3 කියලා මම ලියනකොට එකතු කිරීමට අදාළ සංකේතය භාවිතා කරලා තියෙනවා. මෙතනදී add කියන වචනේවත් addition කියන වචනේවත් අපිට භාවිතා කරන්න බෑ. අපි භාවිතා කරන්න ඕනේ plus කියන වචනය. ඒකට හේතුව මොකද්ද? මෙතන සංකේතයක් තියෙනවා. එකතු කිරීමට අදාළ සංකේතය පැහැදිලිව මෙතන සඳහන් කරලා තියෙනවා. ඊළඟට අපි කතා කරමු අඩු කිරීම ගැන. දෙකෙන් එකක් අඩු කරන්න ඕනේ. කොහොමද අපි මේක කියන්නේ? 2 - 1. ඇයි මෙතනදී මම මයිනස් කියන වචනය භාවිතා කරේ? ඒකට හේතුව තමයි අඩු කිරීමට අදාළ සංකේතය මෙතන මම භාවිතා කරලා තියෙනවා. ඊළඟට බෙදීම ගැන කතා කරොත් 4 බෙදීම 2. අපිට මේක කියන්න පුළුවන් 4 divided by 2 කියලා. ඇයි divided by කියන වචන දෙක මම භාවිතා කරේ? ඒකට අදාළ සංකේතය මෙතන තියෙනවා. ඒ කියන්නේ බෙදීමට අදාළ සංකේතය මෙතන සඳහන් වෙලා තියෙනවා. එහෙම නැතුව බෙදීම කියන වචනය සඳහන් වෙලා නැහැ. එහෙම බෙදීම කියන වචනය සඳහන් වෙලා තිබ්බනම් අපිට division කියන වචනය භාවිතා කරන්න පුළුවන්. බෙදන්න කියලා කියන්න ඕනේ නම් divide කියන වචනය භාවිතා කරන්න පුළුවන්. හැබැයි සංකේතය සඳහන් වෙලා තියෙන නිසා ඒ ආශ්‍රිතව යමක් කියන නිසා divided by කියලා තමයි අපි භාවිතා කරන්න ඕනේ. ඊළඟට වැඩි කිරීම. 4 වැඩි කිරීම 2. අපිට මේක කියන්න පුළුවන් 4 times 2. මේ විදිහට එකතු කිරීම, වැඩි කිරීම, අඩු කිරීම, බෙදීම කියන වචන වලට අදාළ සංකේත නාමයන් තිබුණොත් එතනදී භාවිතා වන ඉංග්‍රීසි වචන රටාව වෙනස්. ඒ වචන රටාව ගැනත් අපි අවබෝධයක් තියාගන්න ඕනේ. ඔන්න අන්තිමට මම කියලා දෙන්න යන්නේ ඉංග්‍රීසියෙන් කොහොමද චක්කරේ කියවන්නේ කියලා.
දැන් මෙතන මම උදාහරණ ටිකක් දීලා තියෙනවා. දෙවරක් 1 2යි, දෙවරක් 2 4යි. මෙහෙම කියද්දී ඔයාලට හිතේ දැන් 2 වැඩි කිරීම 1 2යි කියන එකනේ මෙතන තේරුම. එතකොට වැඩි කිරීමට අදාළව අපි වචනයක් ඉගෙන ගත්තා. ටයිම්ස් කියන වචනය අපි ඉගෙන ගත්තා. එහෙනම් අපිට මේක කියවන්න පුළුවන් 2 times 1 2, 2 times 2 4 මේ විදිහට කියවන්න පුළුවන් කියලා. ඔව් අපි ඒ විදිහටත් භාවිතා කරනවා. හැබැයි මෙතනදී තවත් ක්‍රමයක් තියෙනවා. ඉංග්‍රීසි මාධ්‍යයෙන් උගන්වන ගුරුවරු මේ විදිහට මැක්ස් සබ්ජෙක්ට් එක උගන්වනවා ඔයාලා අහගෙන ඉඳලා තියෙනවා නම් ඔයාලට ඇහිලා ඇති මෙන්න මේ වගේ ක්‍රමයක් ඔවුන් භාවිතා කරනවා. 2 into 1 2, 2 into 2 4. මෙන්න මේ විදිහටත් අපිට චක්‍රය කියවන්න පුළුවන්. හැබැයි අමතක කරන්න එපා. අපි සංඛ්‍යා දෙකක් වැඩි කරනවා නම් මම මේ කතා කරන්නේ චක්‍රය ගැන නෙමෙයි වෙනම සංඛ්‍යා දෙකක් අපි වැඩි කරනවා නම් එතනදී මේ into කියන වචනය භාවිතා කරනවා වෙනුවට times කියන වචනය භාවිතා කරොත් ගොඩක් නිවැරදි. හැබැයි චක්‍රය ගැන කතා කරද්දී අපිට times කියන වචනය භාවිතා කරන්නත් පුළුවන් into කියන වචනය භාවිතා කරන්නත් පුළුවන්. ඉතින් මේ වගේ තවත් අලුත් වීඩියෝස් ඔයාලා බලන්න කැමති නම් අපිව තාමත් subscribe කරලා නැත්නම් අපිව subscribe කරන්න. ඒ වගේම අපේ අලුත් YouTube channel එක Viral Beam English Academy කියන YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ තිරේ දිස්සන දුරකථන අංකයට WhatsApp මගින් හෝ ටෙක්ස්ට් මෙසේජ් මගින් කෙටි පණිවිඩයක් යොමු කළා ඔයාලට පුළුවන් අපි නිර්මාණය කරලා තියෙන ඉංග්‍රීසි දැනුම වැඩි දියුණු කර ගැනීමේ DVD පටය මිලදී ගන්නත්.